ඇත්තටම මම සිලක්මා එක අඳුනගත්තේ Facebook මාර්ගයෙන්. Facebook එකේ ඇඩ්වර්ටයිස්මන්ට් එකක් දැකලා ඊට පස්සේ මේ මහත්වරුන්ට මම එන්න කියලා කිව්වා සිලක්මා එකේ. ඒගොල්ලෝ මම හිටියෙත් නෑ, ගෙදරට ඇවිල්ලා ගෙදර බලලා ලයිට් බිල් ඒවා සේරම චෙක් කරලා ඊට පස්සේ තමයි කිව්වේ, මම කිව්වා මට 5 කිලෝවොට් එකක් දාගන්න ඕනේ කියලා, හයිබ්‍රිඩ් සිස්ටම් එකක්. මොකද ගෙදරත් පාවිච්චි කරලා එක්ස්පෝට් කරන්නත්. ඉතින් ඇත්තටම හරිම කාරුණාවන්ත සේවයක් තමයි මේ මහත්වරුන්ගෙන් ලැබුණේ මට. ඉතාම හොඳයි. මම ඇත්තටම මේ ආයතනය ගැන හරියටම විස්තරයක් දන්නෙත් නෑ. නමුත් මම ඉතින් ඒගොල්ලන්ගේ කතා බහ කරපුවාම ඒ සම්බන්ධ සියලුම දේවල් පැහැදිලි කරා කොහොමද වෙන්නේ කියලා. ඊට පස්සේ තමයි මම ඔන්ලයින් මාර්ගයෙන් මුදල් බැර කරලා ඊට පස්සේ මේ මහත්තුරු ඇවිල්ලා මේ ජොබ් එක පටන් ගත්තේ. දැන් මං නැවතත් මගේ නිවාඩු කාලය අවසන් වෙගෙන යන්නේ. ඊට පස්සේ නැවතත් මම යනවා. මට මේකේ මොනවද කොච්චරක් එක්ස්පෝට් වෙනවද කියලා ඒවා බලා ගන්න පුළුවන්. ඇත්තටම මොබයිල් ඇප්ලිකේෂන් එකක් තියෙනවා. ඒකෙන් බලා ගන්න පුළුවනි. ඉතින් මම ගෙදර හිටියත් නැතත් කොහෙ හිටියත් බලා ගන්න පුළුවන්. ගෙදර අයටත් කරදරයක් නෑ. මොනවා හරි මේ ගැටලුවක් තියෙනවා නම් සිලක්මා එකේ මහත්තුරු ඇවිල්ලා ඒ කියපු ගමන් ඇවිල්ලා ඒ සේවය කරලා දෙනවා. ඔයාලට සෝලවලට මාරු වෙන්න හිතේ කොනක හරි ආශාවක් අදහසක් තියෙනවා නම් සිලක්ම එකට දැන්ම කතා කරන්න.